Hello friends, welcome back to my GoDul English YouTube channel. Today I am going to teach you how to make sentences by using could. ඉතින් යාළුවනේ GoDul English YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම ඔබට මේ පෙනෙන syllabus එකේ මේ red color වලින් මාක් කරලා තියෙන ඒ සියලුම දේ සම්බන්ධයෙන් මම වීඩියෝ කරලා තියෙනවා. ඔබට පුළුවන් මගේ YouTube channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ බැලුවේ නැත්නම් බලන්න. ඒ වගේම අද මගේ පාඩම තමයි මේ could භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා අපි බලමු. අපි යමු වීඩියෝ එකට. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඔබට මුලින්ම කියන්න ඕන අපි මේ could භාවිතා කරන්නේ කුමන දෙයක් හැඟවීම සඳහාද? යම් කිසි දෙයක් පුළුවන් වුණා. යමක් හැකි වුණා. අන්න ඒ වගේ අර්ථයක් තමයි මේ could වල අන්තර්ගත වෙන්නේ. අපි can කියන්නේ පුළුවන්. ඒ වගේම can එකේ අතීත කාලයේ විදිහට තමයි අපි could භාවිතා කරන්නේ. can කියන්නේ පුළුවන්. ඒ වගේම හැකි වෙනවා. නමුත් could වලින් අපි අදහස් කරනවා පුළුවන් වුණා, හැකි වුණා කියන අදහසක්. ඒ වගේම තමයි ඕනෑම කතෘ කෙනෙක් සමග අතීත කාලයේදී භාවිතා කරන්න පුළුවන් could. තවද මේ සමග ක්‍රියාපදයක් භාවිතා කළ යුතු අතර එම ක්‍රියාපදය සෑම වෙලාවකම වර්තමාන කාල ක්‍රියාපදයක් විය යුතුයි. ඉතින් ඔබ මෙන්න මේ කරුණු තුන තරයේ මතක තබා ගන්න. අපි බලමු උදාහරණ වලට ගිහින් ඒ උදාහරණ අනුසාරයෙන් මේක කොහොමද තහවුරු කරගන්නේ කියලා. ඉතින් වෙනද වගේ මම ආකාරයෙන් හතරකින් අද could භාවිතා කළත් වාක්‍ය ගොඩනගන විදිහ කියලා දෙනවා. අපි මුලින්ම යමු positive form එකෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා බලන්න. ඒ අනුව මගේ පළවෙනි උදාහරණය තමයි හරි වෙලාවට මට කාර්යාලයට ඒමට හැකි වුණා. I could come to the office in good time. I could come to the office. මට කාර්යාලයට එන්න හැකි වුණා. In good time. In good time කියලා කියන්නේ හරි වෙලාවට. හරි වෙලාවට මට කාර්යාලයට ඒමට හැකි වුණා. I could come to the office in good time. අපිට ඔවුන් සමග හොඳ කාලයක් ගත කරන්න අවස්ථාව ලැබුණා. ඔබ ට්‍රිප් එකක් වගේ ගියාම ඔබට පුළුවන් මෙන්න මේ වගේ වාක්‍යයක් කියන්න. කොහොමද අපි ඒක කියන්නේ? We could have a nice time with them. We could have a nice time with them. We could have අපට තිබුණා. We could have කියන්නේ අපට තිබුණා. මොකක්ද තිබුණේ? A nice time. මොකක්ද? A nice time කියන්නේ හොඳ කාලයක් with them. ඔවුන් සමග. ඒ කියන්නේ අපිට ඔවුන් සමග හොඳ කාලයක් ගත කරන්න අවස්ථාව ලැබුණා. We could have a nice time. We could have a nice time ගත කරන්න හැකියාවක් ලැබුණා අපට with them ඔවුන් සමග. right අපි බලමු තුන්වෙනි උදාහරණේ. අපිට අලුත් නිවසක් ඉදි කරන්න හැකියාව ලැබුණා. We could build up a new house. We could අපට හැකි වුණා මොකක් කරන්නද? build up ගොඩනගන්න. මොකක්ද? අලුත් නිවසක්. We could build up a new house. අපිට අලුත් නිවසක් ඉදි කරන්න හැකියාව ලැබුණා. ඔවුන්ට ඔවුන්ගේ ඉල්ලීම දිනා ගන්න හැකි වුණා. They could win their demands. They could ඔවුන්ට හැකි වුණා මොනවා කරන්නද? win කරන්න. දිනා ගන්න win කරනවා කියන්නේ දිනා ගන්නවා කියන අදහස. their demands ඔවුන්ගේ ඉල්ලීම් their demands ඔවුන්ගේ ඉල්ලීම්. එතකොට ඔබ බලන්න මේ වාක්‍ය හතරේ subject එක වෙන්නේ පළවෙනි එකේ I, දෙවෙනි එකේ we, ඒ වගේම තමයි තුන්වෙනි එකෙත් we, හතරවෙනි එකේ they. මෙන්න මේ subject එක ඒක වචන වුණත් බහුවචන වුණත් අපි could කියන එක තමයි use කරන්නේ. ඒ වගේම තමයි වර්තමාන කාලේ ක්‍රියාපදයක්. ඒ කියන්නේ come. අපි අතීත කාලේ දෙයක් කියනවායි කියලා අපි මේක came වෙන්නේ could සමග අනිවාර්යයෙන්ම වාක්‍යයේ base form එකේ නැත්නම් infinitive ස්වරූපේ තමයි වාක්‍ය යොදන්නේ. right අපි බලමු නෙගටිව් ස්වරූපේ වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. මම පළවෙනි උදාහරණය මෙතන අරන් තිනවා. චමරිට ඒ කිසිම ප්‍රශ්නයකට උත්තර දෙන්න බැරි වුණා. could කියන්නේ පුළුවන් වුණා. හැබැයි could සමග not එකතු වෙලා couldn't නැත්නම් could not කියලා ආවම අපි බැරි වුණා, නොහැකි වුණා කියන අදහස තමයි තියෙන්නේ. ඒ අනුව චමරි could not එහෙම නැත්නම් චමරි couldn't චමරිට නොහැකි වුණා answer උත්තර දෙන්න any of those questions. ඒ ප්‍රශ්න වලින් එකකටවත් චමරිට උත්තර දෙන්න හැකියාවක් ලැබුණේ. අපි කොහොමද මේක කියන්නේ?
Chamari couldn't answer any of those questions. Chamari couldn't answer any of those questions. තද වැස්ස තිබුණු නිසා අසංකට කාර්යාලයට එන්න බැරි වුණා. අසංක couldn't අසංකට නොහැකි වුණා. අසංක couldn't අසංකට නොහැකි වුණා. මොකක් කරන්නද නොහැකි උනේ? come to the office කාර්යාලයට එන්න තමයි බැරි උනේ. මොකක් නිසාද? due to a heavy rain කියන්නේ තද වැස්ස නිසා, තද වැස්සක් තිබුණු නිසා අසංකට කාර්යාලයට එන්න නොහැකි වුණා. අසංක couldn't come to the office due to a heavy rain. අසංක couldn't come to office due to a heavy rain. මට ඒ වෙලාවේ කිසිම දෙයක් කරන්න බැරි වුණා. I couldn't do anything. මට නොහැකි වුණා, මට බැරි වුණා do කරන්න anything කිසිම දෙයක් at that time ඒ වෙලාවේ. I couldn't do anything at that time. මට ඒ වෙලාවේ කිසිම දෙයක් කරන්න බැරි වුණා. දුර්වල කළමනාකරණය නිසා ඔවුන්ට වර්තමාන විදුලි බල අර්බුදය වළක්වා ගැනීමට නොහැකි වුණා. කාටද නොහැකි වුණේ? they ඔවුන්ට. they couldn't ඔවුන්ට නොහැකි වුණා මොනව කරන්නද? prevent the current power crisis. prevent the current power crisis. වර්තමාන විදුලි බල අර්බුදය. prevent the current power crisis. මොකක් නිසාද ඔවුන්ට නොහැකි වුණේ වර්තමාන විදුලි බල අර්බුදය prevent කරන්න, වළක්වන්න? due to poor management. දුර්වල කළමනාකරණ නිසා. they couldn't prevent the current power crisis due to poor management. they couldn't prevent the current power crisis due to poor management. දුර්වල කළමනාකරණ නිසා ඔවුන්ට විදුලි බල අර්බුදය වළක්වා ගැනීමට නොහැකි වුණා. right, අපි බලමු ඊළඟට ඉන්ටරගේටිව් ෆෝම් එක භාවිතා කරලා කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා. ඉන්ටරගේටිව් ෆෝම් එක යටතේ අපි පළවෙනි උදාහරණය ගන්නවා. මෙතනදී ඔබ මතක තබා ගන්න ක්වෙස්චන් මාක් එකක් අවසානයේ යෙදීමත් could කියන වර්ඩ් එක වාක්‍යයේ මුලට ගැනීමත් අනිවාර්යයි. මොකක්ද? ක්වෙස්චන් මාක් එක වාක්‍යයේ අගට යොදන එක සහ could කියන එක මෙන්න මේ වාක්‍යයේ මුලට යොදා ගන්න. මෙන්න මේ ආකාරයන් දෙක අනිවාර්යවම මතක තබා ගන්න. මේ ආකාරයන් දෙක අපි හරියට පිළිපැද්දොත් තමයි ඒ ක්වෙස්චන් ෆෝම් එකකින් වාක්‍යයක් වෙන්නේ. පළවෙනි උදාහරණ තමයි ඊයේ ඔයාලට පන්සලට යන්න පුළුවන් වුණාද? Could you go to the temple yesterday? Could you go to the temple yesterday? Could you go to the temple? පන්සලට යන්න පුළුවන් වුණාද? කවද්ද yesterday? ඊයේ. right, දෙවෙනි උදාහරණ බලමු. ඔයාට වැස්සට කලින් ගෙදර යන්න පුළුවන් වුණාද? Could you go home before raining? Could you go home? ඔබට පුළුවන් වුණාද ගෙදර යන්න before raining? වැස්සට පෙර, වැස්සට කලින්. Could you go home before raining? ඔවුන්ට අලුත් නිවසක් විදි කරන්න හැකියාව ලැබුණාද? Could they build up a new house? Could they build up a new house? Could they හැකි වුණාද? Could they හැකි වුණාද? මොකද්ද? build up ගොඩනගන්න a new house අලුත් නිවසක්. Could they build up a new house? ඔවුන්ට අලුත් නිවසක් ඉදි කිරීමට හැකියාව ලැබුණාද? අපි බලමු හතරවෙනි උදාහරණය. ඔවුන්ට සවස් වෙන විට ප්‍රහාරය නතර කරගන්න හැකි වුණාද? Could they control the attack? Could they control the attack? ඒ කියන්නේ ඔවුන්ට හැකි වුණාද ප්‍රහාරය වළක්වා ගන්න by the evening. by the evening කියන්නේ හවස් වෙන විට. by the evening. Could they control the attack by the evening? right. අපි බලමු අවසාන ස්වරූපය නෙගටිව් ඉන්ටර්ගේටිව් ස්වරූපයෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. මෙතනදී ඔබ could සමග not කියන වර්ඩ් එක යූස් කරලා could not එහෙම නැත්නම් couldn't කියලා තමයි වාක්‍යයේ මුලට මේක ඇඩ් කරන්නේ. ඒ වගේම පෙර පරිදි වාක්‍යය අගට ප්‍රශ්නාර්ථය අපි යෙදීම අනිවාර්ය වෙනවා. right. පළවෙනි උදාහරණ බලමු. ඔවුන්ට එක් සාකච්ඡාවේදී අවසන් නිගමනයකට එන්න බැරි වුණාද? ඔවුන්ට බැරි වුණාද? අපි කොහොමද කියන්නේ? couldn't they ඔවුන්ට බැරි වුණාද? couldn't they
come to a final decision. Come to a final decision. අවසන් තීරණයකට එන්න. come එන්න මොකටද? to a final decision. අවසාන තීරණයකට එන්න ඔවුන්ට නොහැකි වුණාද කොතනදීද? in that discussion. ඒ සාකච්ඡාවේදී. ඔවුන්ට ඒ සාකච්ඡාවේදී අවසන් නිගමනයකට එන්න බැරි වුණාද? couldn't they come to a final decision in that discussion? ඔයාට ඊයේ බැංකුවෙන් සල්ලි ගන්න බැරි වුණාද? අපි කොහොමද මේක කියන්නේ? couldn't you withdraw money? couldn't you withdraw money? ඔබට නොහැකි වුණාද withdraw කරන්න සල්ලි from the bank yesterday? ඊයේ බැංකුවෙන් ඔබට සල්ලි withdraw කරන්න එහෙම නැත්නම් සල්ලි ලබා ගන්න බැරි වුණාද? couldn't you withdraw money from the bank yesterday? ඊයේ රෑ ඔයාට ටෙලිනාට්‍ය බලන්න බැරි වුණාද? couldn't you see the teledrama last night? could not you see the teledrama last night? එහෙම නැත්නම් couldn't you see the teledrama last night? ඔයාට ඊයේ ටෙලිනාට්‍ය බලන්න බැරි වුණාද? couldn't you see the teledrama? ඔබට බැරි වුණා ටෙලිඩ්‍රාමා එක බලන්න last night ඊයේ රෑ. last night කියන්නේ ඊයේ රෑ කියන එකට. අවසාන උදාහරණය තමයි ඔයාට හරි වෙලාවට පන්තියට එන්න බැරි වුණාද? මේ on time කියන්නේ හරිම වෙලාවට. අපි in time කියන එක යූස් කරන වෙලාවටත් කලින් එනවා නම් අපි ඒක preposition පාඩමේදී විස්තරාත්මකව කතා කරමු right. ඒ අනුව ඔයාට හරි වෙලාවට පන්තියට එන්න බැරි වුණාට අපි කොහොමද මේක කියන්නේ? couldn't you come? ඔබට බැරි වුණාද එන්න to the class පන්තියට. to the class පන්තියට හරි වෙලාවට on time. හරි වෙලාවට on time. couldn't you come to the class on time? couldn't you come to the class on time? ඔයාට හරි වෙලාවට පන්තියට එන්න බැරි වුණාද? ඒක තමයි ඒ වාක්‍යයේ තේරුම. right. ඒ අනුව අද could භාවිතා කළා මේ ආකාරයෙන් හතරවෙනි වාක්‍ය ගොඩනගන විදිය ඉතාමත් සරල උදාහරණ වලින් මම ඔයාලට කියලා දුන්නා. ඉතින් ඔබට මේ පාඩම වැදගත් කියලා හිතෙනවා නම් ඔබ මගේ GoDul English YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරලා all ලබා දුන්නොත් ඔබට පුළුවන් මේ වෙනි වීඩියෝ එකක් දාපු සැනින් notification එකක් එන්න ගන්න. ඉතින් යාළුවනේ අද පාඩම සම්බන්ධයෙන් ඔබේ අදහස් comment section එකේ දාන්න පුළුවන්. ඒ වගේම මගේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඔබගේ යාළුවන්ට share කරන්න. තවත් දවසකින් මේ වගේම පාඩමකින් අපි නැවත හමු වෙමු. එතකල් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.